මේ අපේ ගෙදර මායි අම්මයි විතරයි හිටියේ. රෑ 8:30ට විතර අම්මා මාමට කෝල් කරා. ඒ කෝල් කරනකොට ඒ කෝල් කරන අවස්ථාවේ මා මේ අපේ ගෙදර යට තට්ටුව සම්පූර්ණයෙන්ම වතුරෙන් යට වුණා. අපිට එළියට යන්න බෑ. දොරවල් වහලා ගේට්ටු වහලා ඔක්කොම ලොක් කරලා අපේ යට තට්ටුවේ සම්පූර්ණම වතුරෙන් යට වෙලා. එතකොට තමයි අම්මා මාමට කෝල් කරේ මාමගෙන් සමාව ඉල්ලන්න. මාමා ඒ වෙලාවේ ෆෝන් එක ආන්සර් කරේ නෑ මාමේ. පළවෙනි තට්ටුව යට වුණා. දෙවෙනි තට්ටුවටත් වතුර එන්න පටන් ගත්තා මාමේ. ඒ වෙලාවේ අම්මා මට කිව්වා පුතේ මං මාමට කෝල් කරා. මාමා ෆෝන් එක ආන්සර් කරේ නෑ. මං මාමට කෝල් කරේ මාමගෙන් සමාව ඉල්ලන්න. දැක්කද පුතා? විනාඩියයි ඒ ෆෝන් එක ආන්සර් කරලා කතා කරා නම් ඒ අක්කා මල්ලිගෙන් සමාව ඉල්ලන්න ගත්තේ.